you doing? DINO bro itin gen tawat alut video ikut oyalu sadarin piligan no itin ada oyalut artificial intelligence udahin mau hadapu hetikila dunnayan. Itin video ikatayan na kalin DINO bro channel ikatamat subscribe ikalan at nam subscribe ikaran ni. Iwagay mo DINO bro Facebook ikat Instagram ikat follow karan at amatad karan ipa. Ihinam apian video ikat. ඉතින් ඔයාලා මේ කලින් මම ප්ලේ කළ වීඩියෝ එකේ දැක්කා වගේ ලස්සන AI ඉංග්‍රීසි සිංහල කතා කරන ඉංග්‍රීසි නිවේදකෙක්ව AI tool එකක් භාවිත කරලා ඔයාලගේ channel එකට නැත්නම් ඔයාලගේ වීඩියෝ එකකට දාගන්න ගොඩක් ආසාවෙන් ඇති කියලා හිතනවා මේ වීඩියෝ එක බලන ඔයාලා. ඉතින් ඔයාලට මේක කරන්න තියෙන ඉතාම සුළු පියවර ටිකකින් ලස්සන AI character එකක් ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන් සිංහල කතා කරන විදිහට කටහඬ යොදාගෙන. ඉතින් ඔයාලට මේකෙදි කරන්න තියෙන ඉතාම සරල දෙයක්. ඉතින් මම ඔයාලට පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියන්නම් මේ වෙබ්සයිට් එකේ link එක. අන්න එතන ක්ලික් කරලා ඔයාලා මේ වෙබ්සයිට් එකට එන්න. ඉතින් මම මේ වෙබ්සයිට් එක ඕපන් කරගන්නම්. මේ වෙබ්සයිට් එකේ නම තමයි DID කියන්නේ. ඉතින් ඔයාලට මෙතන කරගන්න තියෙන්නේ ඔයාලට මෙතන පල්ලෙහා පේනවා ඇති guest කියලා ටැබ් එකක් තියෙනවා. ඉතින් එතන පොඩි arrow mark එකක් තියෙනවා. අන්න එතන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා login and sign up කියලා මෙතන ටැබ් එකක් වගේ එකක් තියෙනවා. අන්න ඒක තමයි ඔයාලා ඉස්සල්ලාම ක්ලික් කරගන්න ඕනේ. ඉතින් ටික වෙලා ගිහලා අපිට මේ ටැබ් එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන දෙන්න පුළුවන් let's get started කියලා දෙනවා. Google විදිහට දෙන්න පුළුවන්. නැත්නම් වෙනත් විදිහකට දෙන්න පුළුවන්. නැත්නම් email address එක හරහා ඔයාලට මේකට sign up වීමේ හැකියාව තියෙනවා. ඉතින් මම නම් Google හරහා තමයි sign up වෙන්නේ. මොකද ඒක ඉතාමත් ලේසි. එයාලා ඔටෝම sign up වෙන හින්දා මම continue with Google කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට ටික වෙලා ගිහලා අපේ account එක පෙන්නනවා. ඉතින් ඔයාලටත් මේක මෙහෙම පෙන්නනවා. ඔයාලට තියෙන කැමති account එකක් මෙතනින් තෝරගන්න. ඉතින් මම මෙතන තෝරගන්නවා මගේ account එකක්. ඉතින් ඊට පස්සේ යාලා ඔටෝම ලෝඩ් වෙලා අපි අපේ ආයි හිටපු මේකටම ගෙනවා. ඉතින් මම මෙතන පේන්නේ මම කලින් කරපු එක වීඩියෝ ටිකක්. ඉතින් ඔයාලට මෙතනින් ඔයාලට අලුත්ම වීඩියෝ එකක් හදාගන්න කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ තියෙන create video කියන එකට ක්ලික් කරන්න. ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන create video කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්නවා මම. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙහෙම ලෝඩ් වෙලා ඔයාලට පේනවා ඉතින් මෙතන characters ගොඩාක් මේ පල්ලෙහාට scroll කරපුවම characters ගොඩාක් තියෙනවා. ඉතින් මේවා ඔක්කොම AI වලින් හදපු ඒවා තමයි. ඉතින් ඔයාලට මෙතන තෝරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මෙතන මේ උඩ තියෙන characters වල එයාලගේ hand ඉඳන් චලනය වෙන ඒවා මෙතනද පේනවා. ඉතින් මේ පල්ලෙහා තියෙන characters ගත්තොත් එහෙම එයාලගේ මූණු විතරයි චලනය වෙන්නේ අපි කතා කරන sounds ඒවා දැම්මහම. ඉතින් මේ උඩ තියෙන ඒවා ඉතාලම live විදිහට අපිට AI characters බලා ගන්න පුළුවන්. ඉතින් මම recommend කරනවා මේ උඩ තියෙන ඒවා ඔයාලත් ගත්තොත් එහෙම හොඳ experience එකක් ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඉස්සෙල්ලාම මෙතන අපි කරගන්න ඕනේ අපිට කැමති character එකක් තෝරගන්න එක. මේ ඔක්කොම free. ඉතින් මම මෙතන තෝරගන්නවා lady character එකක්. මම මේ character එක තෝරගන්නවා. ඉතින් අපිට තෝරගන්න තියෙන මේක උඩ click කරන්න විතරයි. ඊට පස්සේ ටික වෙලා ගිහලා අපිට මෙතනට ඒ character එක පේනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන square කියන එක උඩින් මේක vertical අතරද නැත්නම් landscape අතර තියෙන කියලා හොයාගන්න පුළුවන්. ඉතින් මම මේ කම්පියුටර් එකට ගන්න හින්දා මේක landscape කියලා දෙනවා. ඉතින් ඊට පස්සේ වැදගත් මේක තමයි background color කියන එක. ඔයාලා හිතන්න මම අර කලින් දැන් ඉස්සලා play කරපු වීඩියෝ එකේ වගේ පිටිපස්සට breaking news කියලා වගේ ලස්සන image එකක් add කරගන්න ඕන නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේක green screen කරගන්න ඕනේ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන BG කියන එක උඩ click කරලා මෙතන green color එන විදිහට මෙහෙම දෙපාරක් විතර ක්ලික් කරලා මෙන්න මෙතන green color තියෙන තැනක mouse එක click කරන්න. ඉතින් ඊට පස්සේ එයාගේ පිටිපස්ස green color වෙනවා. ඉතින් අපි දැන් අපේ character එක generate කරගෙන ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ language එහෙම හදාගන්න. ඉතින් ඒක මෙහා පැත්ත වලට පේනවා ඇති script කියලා එකක් තියෙනවා. අන්න ඒකෙන් තමයි අපේ language කටයුතු හදාගන්නේ. ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මෙන්න මෙතන language කියන තැන සිංහල ශ්‍රී ලංකා කියන එක select කරගන්න ඕනේ. ඉතින් මම මේ arrow එක උඩ click කරලා ඒක select කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා සිංහල ශ්‍රී ලංකා කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්නවා. ඉතින් අපි මෙතන ඊට පස්සේ voices වලට යන්. ඉතින් voices වලදී ඔයාලා කරන්න තියෙන්නේ මේක female කටහඬක්ද male කටහඬක්ද ඔයාලට ඕනි කියලා තීරණය කරන්න. ඉතින් මම මෙතන female character එකක් තෝරගත්තා ඉඳන් මෙතන female කියන තිලිනි කියන voice එක මම මෙතන select කරනවා. ඉතින් ඊට පස්සේ අපිට වැදගත් මේක තමයි අපේ දැන් අපි කියන ඒවා මොනවද කියලා දෙබස මෙතනට සිංහලෙන් paste කරන්න ඕනේ. මෙන්න මෙතන වලට පේනවා ඇති type a script here you can start from කියලා අන්න එහෙම දීලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන තමයි ඔයාලා දෙබස දාන්න ඕනේ සිංහලෙන් type කරලා. ඉතින් එතකොට අපිට මොනවත් mic එකක් පාවිච්චි කරන්න දෙයක් නැහැ. අපි type කරන එක තමයි මෙයාලා auto AI වලින් කෘත්‍රිම බුද්ධිය හරහා generate වෙලා කතා කරන්නේ.
ඉතින් අපිට මම මෙතනට කලින් ටයිප් කරගත්ත එකක් තියෙනවා මම එතනට පේස්ට් කරගන්නම්. ඉතින් මම දැන් මෙතනට මගේ ස්ක්‍රිප්ට් එක දාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන ඉතාමත් ලේසි වැඩේ ජෙනරේට් වීඩියෝ කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට ටික වෙලාවක් යනවා. ඊට පස්සේ අපිට මේක ලෝඩ් වෙලා ඊට පස්සේ අපිට පෙන්නනවා cancel generate කියලා. ඉතින් ඔයාලා මේකෙදි ක්ලික් කරගන්න ඕනේ මෙන්න මේ generate කියන එක තමයි. ඉතින් මාත් ඒක ක්ලික් කරගන්නවා. ඉතින් අපිට ටික වෙලාවක් ගිහිල්ලා මෙන්න මෙහෙම ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකෙන් තමයි ඉතින් මේ වීඩියෝ එක generate වෙන්නේ. ඔන්න ඉතින් ඊට පස්සේ අපිට පේනවා we have successfully generated your video කියලා. ඉතින් මේක තමයි අපේ වීඩියෝ එක. ඉතින් අපිට ඒක උඩ ක්ලික් කරලා මේකේ preview එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ක්ලික් කරලා බලමු මේකේ preview එක කොහොමද කියලා. ඔයාලව සදරෙන් පිළිගන්නවා මගේ DINO browse YouTube channel එකට. ඉතින් ඔයාලට මේකෙන් නැවතම තාක්ෂණික තොරතුරු ලබා ගන්න පුළුවන්. අලුත්ම software apps අන්තර්ජාලයෙන් මුදල් උපයන හැටි ඔයාලට හදනවා දෙන්න බලාපොරොත්තු වෙනවා. තාක්ෂණික ලෝකයේ නවම උපතිසේ යන්න ඔබත් DINO browse channel එකට එක් වෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක සුපිරියටම හැදිලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන පල්ලෙහා පෙන්නන ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට කැමති නම් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මම දැන් ඩවුන්ලෝඩ් කරන්න යන්නේ. ඉතින් මේකත් ෆ්‍රී ඕන නම් මම ඔයාලට ක්ලික් කරලා පෙන්නනවා. මෙතන ඔන්න අපිට ඩවුන්ලෝඩ් කම්ප්ලීටඩ් කියලා පෙන්නනවා. ඉතින් මේක ඔයාලගේ ඩවුන්ලෝඩ්ස් වලට ගිහලා මේක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් අදට මම මෙච්චරයි කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔන්න ඉතින් ආයෙත් සුපිරිම AI tool එකක් ගැන තමයි ඔයාලට කියලා දුන්නේ. ඉතින් නැවතත් අපේ වීඩියෝ බලන්න අපේ subscribe කරලා තියාගන්න, bell icon එක all කරලා තියාගන්න. ඒ වගේම Instagram එකේ Facebook එකේ DINO bro follow කරන්න අමතක කරන්න එපා. ඉතින් නැවතත් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.